ආයිබෝවන් දරුවනේ ඔව් මගේ පුතාලා ඔක්කොමල නැගිටලා ටීචර් ආයිබෝවන් කියමු නේද ආයිබෝවන් ටීචර් ආයිබෝවන් මැනික් කැටේ ආයිබෝවන් හරි සරණයි පුතේ වාඩි වෙමින් බලන්න අපි හැමෝම ඊළඟට හරි ඉතින් ඔන්න අද ටීචර් කරන්නේ මොකද්ද අද ටීචර් කරන පාඩම තමයි පුතේ පරිමාව හා ධාරිතාව අහලා තියෙනවද පාඩමේ නම අහලා නැද්ද ඔව් පරිමාව හා ධාරිතාව තමයි දරුවනේ අද අපේ පාඩම හරිද හරි ඉතින් ඔන්න ටීචර් මගේ පුතාලට ස්ක්‍රීන් ටිකක් ෂෙයා කරනවා බලා ගන්න පුළුවන් එතකොට ඉස්සලා ඔන්න මං කියනවා පරිමාව කියන්නේ මොකද්ද කියලා අපි ඉස්සලා දැනගමුද ආ ටීචර් ඔව් පරිමාව කියලා කියන්නේ මොකද්ද කියලා දැන් අපි ඉස්සලා දැනගන්න ඕනේ මොකද්ද පරිමාව කියන්නේ පුතේ පරිමාව කියන්නේ මොකද්ද දැන් ඔන්න මම කියනවා මෙහෙම මේ තියෙනවා ඔන්න ටීචර් ළඟ වතුර බෝතලයක් නේද ඔව් මෙන්න වතුර බෝතලයක් තියෙනවා වතුර පුරවලා තියෙන්නේ නේද වතුර දාලා තියෙන්නේ ඒ උනාට වතුර දාලා තියෙන එක කුටක් පැහැදිලි නෑ ඇයි මොකද වතුර අවර්ණයිනේ පාටක් නෑ නේද ඔව් ඉතින් ඔන්න මගේ දරුවනේ මං ආයි යනවා පරිමාව කියලා කියන්නේ මොකද්ද එසාර මාව ඇහෙනවද පැටියෝ ඔව් පරිමාව කියලා කියන්නේ අපි මෙහෙම කියමු පිරීලා තියෙන ප්‍රමාණය රශ්මි පිරීලා තියෙන ප්‍රමාණයට තමයි පුතේ අපි පරිමාව කියලා කියන්නේ දැන් බෝතලේ ගන්න මෙන්න මේ උදාහරණේ බෝතලේ මේ බෝතලේ පිරීලා තියෙන වතුර ප්‍රමාණයට තමයි අපි මේ පරිමාව කියලා කියන්නේ පැහැදිලිද ඔව් අමතක වෙනවා නම් චුට්ටක් කමන්නේ ඔන්න පරිමාව කියලා කියන්නේ පිරීලා තියෙන ප්‍රමාණයට හරිද දැන් අපේ පාඩමේ නම මොකද්ද පරිමාව හා ධාරිතාව දැන් ඔන්න පරිමාව කියන්නේ මං කිව්වා පිරීලා තියෙන ප්‍රමාණය හරිද දැන් ඔන්න ඊළඟට මං කියනවා ධාරිතාව ධාරිතාව කියන්නේ මොකද්ද නෑ සාරා කියන්න මොකක්ද උත්තරයක් ධාරිතාව කියන්නේ මොකද්ද කියලා අපි මෙන්න මෙහෙම කියන්න පුළුවන් මට ඒකට ධාරිතාව කියලා කියන්නේ පුතේ අල්ලන ප්‍රමාණය දැන් ඔන්න ඉස්සරහ චුට්ටක් පරක් වෙච්ච නිසා ටීචර් ආයිත් කියනවා පුතේ පරිමාව කියලා කියන්නේ පුතේ අපි පිරීලා තියෙන ප්‍රමාණය උදාහරණයක් විදිහට ටීචර් මේ බෝටල් එක ගත්තා මේකේ වෝටර් තියෙනවා වතුර තියෙනවා මේ බෝටල් එකේ ඒ තියෙන වතුර පිරීලා තියෙන ප්‍රමාණයට තමයි පුතේ අපි පරිමාව කියන්නේ එතකොට මගේ පැටවුනේ ධාරිතාව ධාරිතාව මොකද ධාරිතාව කියන්නේ හ්ම්? සම්පතකට පේනනේ දහ මහ ප්‍රාණ ද නේද? හරි. පිරීලා තියෙන ප්‍රමාණය. ඔව් පුතේ ධාරිතාව කියලා අපි කියන්නේ අල්ලන ප්‍රමාණය. අල්ලන ප්‍රමාණය. හරිද? ඔන්න අල්ලන ප්‍රමාණය තමයි අපි ධාරිතාව කියලා කියන්නේ. දැන් ඔන්න මගේ පැටවා පරිමාව කියන්නේ මොකද්ද කියලා දන්නවා? ධාරිතාව කියලා කියන්නේ මොකද්ද කියලා දන්න. දැන් හරි. මුලින් දරුවනේ අපි දැන් පාඩමට ප්‍රවේශ වෙන්න වෙන්නේ යන්නේ නේද? හරි. දැන් ඔන්න ටීචර්ද ගෙනල්ලා තියෙන දේවල් බලන්න. ඔන්න මම ඊට පස්සේ ඕගොල්ලන්ගෙන් අහනවා. වතුර පුරවපු මේ බෝතලයක් තියෙනවා. මම අද ගෙනාපුවා තමයි මේ ඉස්සල්ලාම පෙන්නන්නේ. හරිද? අපි කියනවා මෙන්න මේකට මිනු සරාව මොකද්ද මේ මිනු සරාව අපි ඇයි මිනු සරාවක් කියන්නේ මෙන්න මේ කෝප්පේ මෙන්න මේ කප් එකේ ආ ඔය තියෙන සරලවගත් පරිෂෝ අන්න ඒකේ පුතේ කියනවා කොහමද මිලිලීටර් කීනම් තියනවද මිලිලීටර් 10 මිලිලීටර් 100 මිලිලීටර් 200 250 ඒ වගේ පුතේ මෙන්න මේකේ දාලා කියනවා. හන්ද හරිම චූණිවල තියෙනේ. එහෙනම් චුට්ටක් පැහැදිලි ඇති. අන්න අපේ වතිල ළඟත් තියෙනවා. නේද? ඔව්. මේක ටීචර් පෙන්න විදිහට මිලිලීටර් 300ක් අල්ලනවා මේක.
ඔව් මිලියන 300ක් අල්ලනවා හරි දැන් මම යාළුවලකට තියෙන මිනුම් සාරාව කොහොම එකයිද අහනවා දැන් මොන ටීචර් එක මිනුම් සාරාවක් එපටුන් එක තියෙනවා හරිද තව මොනවද මං ගෙනත් තියෙන්නේ මේ ඊතර අම්මා තේ හදන තේ හැන්ද මේ ආ මෙන්න තේ හැන්ද කු ටීචර් ගෙනල්ලා තියෙනවා දැන් මේකට කොච්චර ප්‍රමාණයක් මේකට අල්ලනවාද කියලා අපි කියනවා හරිද හරි බලමු පාඩමේ තව ඉස්සරහට යනකොට නේද හරි ඔන්න මම තව දෙයක් ගෙනාවා බලන්න මේක මොකද්ද දරුවනේ මොකද්ද ඉසි කෝප්පයක් නේද ඔව් පුතේ මේ පිස්සු කෝප්පයක් නේද මේකට කොච්චර අපි තේ දෙනකොට යා මේක අමුත් එක්ක ආවම තේ දෙන්නනේ මේක තියෙන්නේ නේද ඔන්න මම මේක අල්ලන්නේ කොච්චරද කියලා කියනවා ඉතින් ඊට අමතරව මොකද්ද මන් තාම මේක නක් තියෙන්නේ පේනවද බලන්න මම ලස්සන ඔන්න මම පුතාලට වතුර බේසමකුත් ගෙනාවා වතුර දාගන්න දැන් අපි වතුර එහාට මෙහාට දාන්න ඕන නේද ඔව් ඒ නිසා ඔන්න මම වතුර බේසමකුත් ගෙනාවා මගේ දරුවන්ට පෙන්නන්න හරිද රයිට් දැන් ඔන්න මම ගෙනාපු දේවල් ලෑස්ති කරගත්තා හරිද දැන් මම බලන්න කැමති එසාර ළඟ තියෙන දේවල් නේද ඔව් නෙක්ටෝ එහෙම නැත්තම් ෆැන්ටා බොටල් එකක් තියෙනවා ඔව් ආ ඔගට් පානේ නේද ඔව් අන්න මිනුම් සරාවකුත් තියෙනවා අපි අද වතුර මනින්නත් ඕන හරි දැන් මට පෙන්නන්න අපේ වතුර ළඟ තියෙන දේවල් ඔව් වතිල ආ පුතා ළඟත් තියෙනවා ප්ලාස්ටික් බෝතලයක් නේද හරි තව මොකක් හරි තිබුණා පුතා ළඟ යාළුවෝ කොකා කෝලා බෝතලයක්ද යාළුවගේ පුනීල ආ පුනීලයක්ද කො බලන්න හරිෂෝ ඔව් පුනීල තියෙනවා හරිම හොඳයි ඒවා තියෙන්න ඕනේ පුතේ අපි වතුර මනින්න ඕන නම් අපිට ඒ දේවල් උපකරණ අවශ්‍යයි නේද හරි දැන් ඊළඟට රශ්මිට බෝතලයක් හොයාගන්න පුළුවන් වුණාද මැනික හරි රශ්මි පෙන්වන්න බලන්න කිව්වා රශ්මි ළඟ තියෙන බෝතලේ පැන්චෝ ඔව් එයාට ස්ප්‍රයිට් නේද ඔන්න එයාට ස්ප්‍රයිට් බෝතලයක් ගෙනල්ලා තියෙනවා හරිද දැන් පුතාලා ආ ඔය තියෙන වතුර මනින එක නේද අපි මිනුම් සරාවක් කියමුකෝ ඔන්න බලන්න මගේ දරුවනේ ටීචර් ෂෙයා කරනවා මගේ පුතාලට ස්ක්‍රීන් එකේ කොටසක් හරිද ප්‍රසන්ටේෂන් එකක් වගේ ෂෙයා කරනවා බලමු අපි ඒකේ මොනවද තියෙන්නේ කියලා
ඔව් මුතාලගේ කාගේ හරි ගෙදර ටීවී එකක් මට හයියෙන් ඇහෙනවා තුට්ටකේ ටීවී එක සද්ද අඩු කරා නම් හොඳයි නේද අපිට ඩිස්ටර්බ් වෙනවා නැත්තම් මේ යාළුවන්ට ඇහෙන්නේ නැති වෙයි ටීචර් කියන්නේ හරි ඔන්න දැන් ඔන්න අපේ මාතෘකාව පරිමාවහ ධාරිතාව හරිද ඔන්න ටීචර් පළවෙනියට මේක පෙන්වන්න යාළුවන්ට පේනවද वर्ग देख පින්තූර දෙකක් තමයි තියෙන්නේ මයි පුතාලට පේනවද ඔව් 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 යාළුවෝ හරි ඔන්න ඔව් ඔව් ද්‍රව දියර જાති මනින්න තමයි දරුවනේ අපි මේ මිනුම් සරාව මෙන්න මේක පාවිච්චි කරන්නේ අපි ඒ වෙනුවෙන් ඔය මගේ පුතාලට බලා ගන්න ටීචර් පින්තූර දෙකක් දැම්මා හරිද පැහැදිලි වුණාද දැන් ද්‍රව මනින්න තමයි මිනුම් සරාව පාවිච්චි කරන්න කියලා ඔළුවේ තියා ගන්න ඕන. හරි. ඊළඟට මේ මොකද්ද තියෙන්නේ? වතිල මොකක් වෙන්නද මේ තියෙන්නේ? වතුර ජග්ගුවක් නේද වතිල? ආ. ඔව් ඔව් වතුර ජග්ගුවක් තියෙන වතිල ගියාලුවක් දැක්ක නේද? වතුර ජග්ගුවක් තමයි තියෙන්නේ. ඉතින් මේකේ මේ නිල් පාටින් තියෙන මොනවද? වතුර නේද? ඔව් පුතාලට පොඩ්ඩක් පැහැදිලි වෙන්න තමයි දරුවනේ මේ මේ විදිහට දාලා තියෙන්නේ හරිද ඔන්න ටීචර් ඒ කොටස එතනින් නතර කරන දැන් පාඩමේ මාතෘකාව මගේ දරුවෝ දැක්කා දියර වර්ග මනින්ද අපි පාවිච්චි කරන උපකරණ එහෙම නැත්නම් ද්‍රව ද්‍රව මනින්දු යොදා ගන්න මිනුම් සරාව අපි ඒව දැක්කා ඊට පස්සේ මේ වතුර දාලා තියෙන ලොකු කෝප්පය නේද හරි මං ඒකේ තියෙන මිලිලීටර ගාන මං කියන්න යන්නේ නැහැ මගේ දරුවන්ට දැම්මම දැන් අපි මෙන්න මෙහෙම වැඩක් කරනවා දැන් වන මම මේ ප්‍රසන්ටේෂන් එක ක්ලෝස් කරනවා මගේ පුතාලට ඊට පස්සේ ආයිත් මම මෙතෙන්ට එනවා හරිද හැමෝම බලන්න මොකක්ද අපි කරන්නේ කියලා හරි ඔන්න දරුවනේ දැන් අපි ටීචර් ඉස්සලා පෙන්නවා ටීචර් අද පාඩම වෙනුවෙන් මගේ දරුවන්ට ගෙන ආපු දේවල් පෙන්නව නේද ඔව් ඊළඟට මගේ දරුවනුත් ටීචර්ට පෙන්නවා ඕගොල්ලෝ ලෑස්ති කරගත්ත බෝතල් නේද කෝප්ප ඒ වගේ දේවල් හරි නේද හරි දැන් මම මගේ දරුවන්ට කිව්වා මෙන්න ටීචර් ළඟ ලොකු වතුර බෝතලයක් තියෙනවා මේ හරි පුතාලා හිතන්නේ මේ වතුර බෝතලේ කොච්චරක් විතර වතුර ඇද්ද මේ කොච්චරක් විතර වතුර තියෙන බෝතලයක්ද පුතේ මේකට වතුර කොච්චරක් විතර අල්ලනවා ඇති කියලා හිතනවාද පුතාලා ලීටරයක් අම්මෝ හරි අපනික් නේ කොහොමද ලීටරයක් කියලා කිව්වේ කොහොමද කිව්වේ ලීටරයක් කියලා මගේ ළඟ තියෙන බෝතලෙන් ඔයාගේ ළඟ තියෙන බෝතලෙන් තමයි කිව්වේ නේද ඔව් අන්න පුතා මොකෝ දන්නවද එහෙම කිව්වේ අපි ඒකට කියනවා දැන් අපි හරියටම දන්නේ නේද ටීචර් ළඟ තියෙන බෝතලේ වතුර කොච්චර තියෙනවද කියලා අපි හරියටම දන්නවද මන්නම් දන්නේ වතිල් ළඟ තියෙන බෝතලේ කොච්චරක් තියෙනවද එතකොට අපේ රශ්මි ළඟ තියෙන බෝතලේ කොච්චරක් තියෙනවද කියලා ඔන්න දන්නේ නැහැ ටීචර් හරිද ඒ වුණාට වතිල හරියටම හිතුවා වතිල හරියටම හිතුවා ටීචර් ළඟ තියෙන බෝතලේ ලීටරේ බෝතලයක් වෙන්න ඇති කියලා වතිල හිතුවා ඔන්න වතිල නිමානය කරා නේද නිමානය කරා වතිල නිමානය කරනවා කියන්නේ මොකද්ද දරුවනේ අපි නිකන් ගෙස් කරලා වගේ කියනවා නේද ඈ හිතලා කියනවා නේද ඔව් ඒවා ඒක පුරුදු වෙන්න ඕනේ පුතේ නේද දැන් සමහර ලාවට ඔය අම්මලාට අම්මලාගේ ආත්තම්මලා අපි නෙමෙයි ආත්තම්මලා එහෙම ඔන්න දැන් බතක් එහෙම උයන්ඩ ගත්තාම කියනවනේ මෙහෙම කතාවක් ඔය රයිස් කුකර් එකේ නම් එහෙම නැත්තම් ඔය මුට්ටිය නම් හාල් කිලෝ 5ක් විතර උයන්න පුළුවන් නේද? එයා අත්තම්මලා උයලා නෙමෙයිනේ නේද?
අත්තම්මලාට මුට්ටිය දැක්කහම අත්තම්මලාට පුළුවන් වෙනවා හිතලා ඒක කියන්න. හැබැයි බැලුවහම හරියට හරි ආච්චි අම්මා කියන කතන්දරේ නේද? ඉතින් ඔන්න ආච්චි අම්මලත් ඒ කාලෙ මුතේ නිමාණය කරලා තියෙනවා. හරිද? මේ වචනේ ලොකු වචනයක් වුණාට අපි ඒකෙන් කියන්නේ අපි ගෙස් කරනවා. අපි ගෙස් කරනවා දරුවනේ මෙන්න මෙච්චරක් මේකේ ඇති කියලා. දැන් ඔන්න මම තව වැඩක් කරනවා. දැන් මගේ පුතාලට පේනවා මදිනි මේකේ තියෙන වතුර ප්‍රමාණය නේද? ආ ඔව්. මෙන්න මේ බෝතලයට යන්නේ ඉස්සරින් මම ඊට වැඩි තව චූටි දෙයක් කරනවා. දැන් ඔන්න මගේ දරුවනේ මම පෙන්වන දේ බලන්න. හරි. දැන් පුතාලා හිතන්න බලන්න මෙන්න මේ තේ හැන්ද. මොකද්ද මේ? තේ හැන්දක් නේද මේ? අම්මා ගෙදර තේ එහෙම හදන්නේ. එහෙම දාලා නේද? ආ තේ හදන තේ හැන්ද නේද? මගේ පැටව හිතන්නේ මේ තේ හැන්දට වතුර කොච්චරක් විතර අල්ලනවා ඇතිද? දන්න පුළුවන්ද? ඔව් මං ඔන්න කියනවා මේ තේ සුළු ප්‍රමාණය. මොකද පුතේ? සුළු ප්‍රමාණය. ඔව් ඔව් හරි. සුළු ප්‍රමාණයක් තමයි මෙන්න මේ හැන්දට අල්ලන්නේ. හරියට හරි. සුළු ප්‍රමාණයක් අල්ලන්නේ. බලමුද අපි ඒ කොච්චරක්ද සුළු ප්‍රමාණය කියලා. ඔන්න ටීචර් කියනවා මේකට අල්ලන්නේ මිලිලීටර් 5යි. අල්ලන්නේ මිලිලීටර් 5යි කියලා මං කියනවා. දැන් මගේ මේ කෝප්පේ තියනවා දරුවනේ මිලිලීටර් 5. ඔන්න මිලිලීටර් 5 මට මේකේ පෙන්නනවා. හැබැයි පුතේ මේ දැන් විවිධාකාර තේ හැඳි වර්ග නේද? විවිධාකාර හැඩේ තේ හැඳි දැන් අත කාලේ ඇවිල්ලා තියෙනවා. ඒ නිසා අපිට මේ හැන්දේ හරියටම මිලිලීටර් 5ක් තියනවද කියලා කියන්න අමාරුයි. ඒ වුණත් මගේ දරුවනේ හරි ප්‍රමිතියක් තියනවා නම් හරි ප්‍රමිතියක් තියෙන තේ හැන්දක හරි ප්‍රමිතියක් තියෙන පීරිසි කෝප් එක පුතේ හරියටම අල්ලන ප්‍රමාණයක් නිශ්චිතව කියන්න පුළුවන් අපිට. හරිද? ඔන්න මම මෙන්න මෙහෙම වැඩක් කරනවා. වතිල ඔන්න දැන් ටීචර් මේ තේ හැන්දට අරගන්නවා වතුර ටික. මම බලනවා දැන් කොච්චර ප්‍රමාණයක් ඒකට අල්ලනවද කියලා. මෙන්න මේ තේ හැන්දට කියනවා අපි මිලිලීටර් 5ක් අල්ලනවා කියලා. හරිද? හැබැයි දැන් මේ තේ හැන්දේ විදිහට හරියටම මිලිලීටර් 5ක් අල්ලනවද කියලා අපිට සැකයි නේද? හරි. කෙසේ නමුත් දරුවනේ මෙන්න මේ තේ හැන්දට මිලිලීටර් 5ක් ඒක හරි ප්‍රමිතියෙන් තියනවා නම් මිලිලීටර් 5ක් මෙන්න මේ තේ හැන්දට අල්ලනවා. දැන් මගේ පුතාලා මේ වගේ දේවල් සාමාන්‍ය දැනීමට එන්න පුළුවන්. ඒ නිසා මගේ පුතාලා තීරණය කරලා ලස්සනට ලියලා තියාගන්න ඕනේ මොනවා හරි පොතක පුතාලා පාවිච්චි කරන තේ හැන්දට අල්ලන වතුර ප්‍රමාණය කොපමණද? උන් ප්‍රශ්නයක් ඇහුවොත් මගේ පුතාලට කියන්න පුළුවන් වෙන්න ඕනේ මිලිලීටර් 5යි. මිලිලීටර් 5යි. හරිද? හරි. ඔන්න ඊළඟට මම අනිත් එකට යනවා. දැන් මේ තියෙන්නේ අපි කවුරු හරි ගෙදරට ආවහම මේ තේ බොන්න දෙන පිරිසි කෝප්පයක් නේද? මේ බලන්න දරුවනේ. ඔන්න මේ පිරිසි කෝප්පෙ. මයි පුතාලා හිතන්නේ මේකට කොච්චර විතර අල්ලනව ඇද්ද? මේකට කොච්චර විතර අල්ලනව ඇද්ද? හරි. ඔන්න මම ඒකට පොඩි දෙයක් කරලා පෙන්නනවා. දැන් මගේ දරුවනේ දැන් මේ තියෙන්නේ ටීචර්ගේ මිනුම් සරාව. හරිද? මේ තියෙන්නේ මොකද්ද? ටීචර්ගේ මිනුම් සරාව ටීචර්ගේ මිනුම් සරාව තමයි පුතේ මේ තියෙන්නේ. දැන් ඔන්න මම මේකට පුරවනවා මිලිලීටර් ඉස්සලම් 100ක් වගේ මම දානවා. හරිද? ඔන්න බලාගන්න මිලිලීටර් 100ක් මම දානවා මේකට. හරි. ඔන්න බලන්න දැන් මගේ පුතාලගේ ළඟත් තියෙනවා නම් මෙන්න මේ මිනුම් සරාව. මගේ පුතාල මොකද කරන්න ඕනේ? ඔව්. මෙන්න මේකට
मिलीलीटर सीए का प्रमाण इधर बातुरा दान डे बालंड हम तो सीए में सीए विस्सा सीए का प्रमाण इधर बातुरा दान डे बालंड मिलीलीटर सीए जल आवरण जलय आवरण मम्मी करे पुताल चुटा पेड़ मनवाद मम्मी दील बिंदुआ मम्मी दील बिंदुआ अरे दम पुते मेकड़ दाला तीनवा मगे दरुने मिली लीटर सीया मम दीटर सीया मम द हरी दे उन्हें मिली लिए तो सी या डेम डेंग उन्हें बाला ना मामे का वाक करना मैं कटे उन्हें मैं दारुवने मैंन मैं पीरिस कोप पेटर टीचर आरा मिली लिए तो सी ये मत डेम उन्हें आई इतना मैं कटे वाक करना एक ओम बाला ने हरी ये तो मैं सी या लाने मैंन मैं कटे बाला ने उत्साह हरिप्रमितिया मिलीलीटर देसी यक में न मेकटा अल्लांडा होना हर इधर दें आधा काले विविध विविध प्रमिति इन टानु है में न में वाकी पीरिस कोप्प नहीं रहा हाँ देना वा इतनी ऐनी सा अपने हरी ना में किया न बै मिलीलीटर देसी यक में न मेकटा अल्लाना वादे किया ला नहीं रहा दें कीचे लगा दिए ना कोप्प इतना गैल्लुए पुते मिलीलीटर දැන් ඔන්න මම යනවා මගේ ළඟ තියෙන අනිත් එකට මේ බලන්න මේකේ ඉසල වතිල ටීචර් කිව්වා මොකද කිව්වේ වතිල වතිල කිව්වා ටීචර්ට මෙන්න මේකේ අල්ලන්න ඔව් ලීටරයයි ලීටරයක් කියන්නේ දරුවනේ මිලිලීටර් 1000ක් නේද ඒක ඔයගොල්ලෝ දන්නවද ලීටරයක් කියන්නේ පුතේ රශ්මි ලීටරයක් කියන්නේ කොච්චරද මිලිලීටර් දහහක් ඔව් මිලිලීටර් දහහක් හරි දැන් මම බලනවා වතිල් ළඟ තියෙන බෝතලෙටයි අපේ රශ්මිටයි රශ්මි ළඟ තියෙන බෝතලෙටයි ඒ වගේ ප්‍රමාණය අල්ලනවද කියලා පුරවලා බලමුද අපි ඕන් ටීචර් වෙලාව දෙනවා මගේ රත්තරන්ලට දැන් ඕන ටීචර් මේ බෝතලෙත් තියෙන වතුර මගේ පුතාලට පැහැදිලි මදි නිසා ඒකෙදි ටීචර් දෙනවා මොනවද අන්න නිල් වතුර කවලම් කරලා प्रमाणी
පුතාල ළඟ තියෙන ප්‍රමාණයට පුරවන්න ඕනේ පුරවලා මට කියන්න ඕනේ හරි නේද රයිට් බලමු අපි කොහොමද මේ වැඩේ කරන්න කියලා වතිල ප්‍රශ්මි කෙසාර ගියාද පුතේ එහෙසාරට ඉන්ටර්නෙට් ප්‍රශ්නයක්ද දාන්නේ නේද පැටව උනේ හරි බලමු අපි මොකද කරන්න කියලා लीटर තවටිකක් මදි වගේ හිතනවා මම තව ටිකක් දානවා ඔන්න පුතේ මේක හරියටම මිලිලීටර් 1000ක් තියෙන බෝතලයක් නේද කොහොමද එහෙම කියන්නේ ටීචර් කොහොමද 1000ක් කියලා කියන්නේ ටීචර් මෙන්න මේ කෝප්පෙන් මෙන්න මේ කෝප්පේ තියෙන මිලිලීටර් 300යි දාහ වෙන්නේ හරි ඔන්න මගේ දුවේ පුතේ කොබලන්න ටීචර් පෙන්වන්න මගේ පුතාලා පුරවන එක අර පුනේලෙන් පිරෙව්වා වතිල මට පෙන්වන්න පුතේ එක කොබලන්න රශ්මි හරිෂෝ හරි මොහොඳයි ලොකු කෝප්පෙකුත් ගෙනලා තමා යා වතුර පුරවන්නේ නේද ලොකු කෝප්පෙ ඇතුලේ තියෙන චූටි කෝප්පෙකින් එයා පුරවනවා රශ්මි පුරවනවා හරිද ඔන්න මන් දැන් හරි වතිල ඉවරද පුරවලා වතිල පිරවන්න දියෝ රයි වතිලගේ බෝතලේ අල්ලන ප්‍රමාණය කොච්චරද මැනික අපේ මොකද බලන්න කියන්නේ මොකද ඉස්සල කියලා ඈ මිලිලීටර් 10යි 10යි මගේ රත්තරන් මිලිලීටර් 10යි නේද ඔව් මිලිලීටර් 10යි මගේ පුතාගේ බෝතලේ ඔන්න ටීචර් ළඟ තිබිච්ච බෝතලෙත් මිලිලීටර් 10යි ඔන්න මම මගේ පැඩ් අවුන්ට පේන්න ඕන නිසා ටීචර් මොනවද කරේ අවර්ණ ජලය එහෙම නැත්නම් වර්ණයක් නැති ජලය මම මොකද කරේ නිල් දාලා පාට කරා පුතාලා නේද ටීචර් නිල් දාලා පාට කරලා ඔන්න පෙන්නුවා දැන් අපි විවිධ භාජන අරගත්තා අරගෙන මොකද කරේ අරගෙන අපි කතා කරානේ මේ ගැන ඔව් දැන් ඔන්න මම පුතාලට කරන්න පුළුවන් ඇක්ටිවිටි එකක් දානවා හරිද බලන්න මගේ පුතාලා ඔන්න ටීචර් ආයි ෂෙයා කරනවා ස්ක්‍රීන් එක හරිද දැන් බලන්න ඕනේ කෝප්පෙට වතුර කොච්චරක් ඇල්ලුවද වතුර බෝතලේට කොච්චරක් ඇල්ලුවද කියලා බලා ගන්න ඕන පේනවද මගේ පුතාලා ටීචර් පෙන්නන එක ඔන්න මං ආයි මුලට යනවා පරිමාව හා ධාරිතාව තමයි අපේ පාඩම ඔන්න ටීචර් පෙන්නනවා මොකද්ද ද්‍රව මනින්ද ජලය මනින්ද අපිට මොනවද ඕන වෙන උපකරණ කියලා හරිද ඔන්න ඊළඟ එක ලොකු කෝප්පෙකට වතුර දාලා ඔන්න මේ ඒකේ වතුර කොච්චරක් තියනවද කියලා තමයි මේ කෝප්පෙන් අපිට පෙන්වන්නේ ඔන්න දැන් යනවා අපේ ක්‍රියාකාරකමට හරිද ඔන්න යාළුවන්ට පේනවද බලන්න එක ඔව් දැන් අපි පන්ති කාමරයේදී මෙන්න මේ වගේ එක එක දේවල් වලට වතුර පුරවලා අල්ලන ප්‍රමාණය බැලුවානේ ඔව් දැන් බලන්න ඕනේ පුතාලා දැන් ඔන්න මෙහෙමයි දැන් දරුවනේ මේකේ තියෙනවා පළවෙනි එක තෝරාගත් භාජනේ සිතූ ද්‍රව ප්‍රමාණය සැබෑ ද්‍රව ප්‍රමාණය ඔන්න ඉස්සල්ලා අපේ
වතිල නිමාණය කරා වගේ මෙන්න මෙහෙම කතාවක් තියෙන්නේ ඒකේ. හරිද බලමු ඒක අපි. දැන් ඔන්න වතුර බෝතලයක් තියෙනවා. අපි වතුර බෝතලයක් පිරෙව්වනේ නේද? ඔව් වතුර බෝතලයක් දැන් අපි පිරෙව්වා. ඔන්න මේ වතුර බෝතලේ ඔන්න සිතූ දව ප්‍රමාණය කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ වතුර බෝතලේ තිබ්බ ප්‍රමාණය අපි හරියටම දන්නේ නැහැනේ දරුවනේ. නේද? අපි නිකන් අන්න වතිල හිතුවා වගේ හිතනවා. ආ මේ බෝතලේ නම් මෙච්චරක් ඇති ටීචර් කියලා ඔන්න වතිල හිතුවා වගේ ඔන්න ටීචර් කියනවා. ඊට පස්සේ රාශ්මි. රාශ්මිත් කියනවා. ටීචර්ගේ පීරිසිකෝප්පේ මතක් කරගන්නකෝ. පීරිසිකෝප්පේට මොකද වුනේ? දැන් ඒකේ ලොකු ටීචර් හිතුවේ කොහමද? මේ අහන්නකෝ. ටීචර් හිතුවේ ඒකේ පීරිසිකෝප්පේ කොච්චරක් අල්ලනවා කියලාද? හරි ප්‍රමිතියට තියෙන පීරිසිකෝප්පේ නම් අල්ලන්නේ කොච්චරක්ද? මිලිලීටර් 200යි. නේද? ඒ වුණාට දරුවනේ දැන් මං හිතුවේ ඔන්න මිලිලීටර් 200ක් දැන් කෝප්පෙට අල්ලනවා. ඒ වුණාට ඇත්තට මේක තිබ්බේ කොච්චරක්ද? ඒ කෝප්පේ මිලිලීටර් 100යි ඇල්ලුවේ. නේද? ඔන්න ටීචර් උදාහරණයක් දුන්නා. හරිද? දැන් ඉතින් මගේ දරුවනේ ඕගලන්ට මේ පුරවන්න ඕන මෙන්න මේ වගුව. හරිද? මේ වගුව A4 කොලයක ගහලා පුතාලා ලෑස්ති කර ගන්න ඕනේ මෙන්න මේ ටික. හරිද? අම්මිලා උදව් කරන දරුවන්ට මේ වගේ වගුවක් ගහගත්තා. ඒ වගුවේ තෝරාගත් භාජනේ. දැන් මොන අපි භාජන දෙක තුනක් තෝරගත්තනේ. වතුර බෝතලයක් තෝරගත්තා. තව පුතාලට දාත හැකි මේකට බඩී වතුර බෝතලේ කියලා තව බෝතලයක් දාත හැකි. තව මොනවද? ඔන්න ටීචර් තේ හැන්දක් පෙන්නුවා. හරිද? ඒ තේ හැන්දේ ටීචර් කිව්වා කොච්චරක්ද කියලා. හරිද? ඊට පස්සේ තව කිව්වා ටීචර්. පීරිසි කෝප්පේ. නේද? ඔන්න ටීචර්ගේ මේ තියෙන වතුර බෝතලේ නම් ටීචර් හිතුවේ ලීටරයක් විතර අල්ලනවා ඇති කියලා. අර වතිල කිව්වා වගේ. ඇත්තටම ටීචර් ළඟ තියෙන මේ බෝතලේ අපි හිතුවේ ලීටරයක් විතර අල්ලනවා ඇති කියලා. ඇත්තටම කොච්චරක් තිබ්බද? ඇත්තටමත් පුතේ ලීටරයක් වතුර තිබිලා තියෙනවා. හරි නේද? හරි. දැන් මේ චාට් එක ගහගන්න ඔක්කොමලා. හරි. දැන් මොකද අපි කරන්නේ? දැන් අපි ඔන්න පුතාලා මට කියන්න ඕනේ වතුර බෝතලේ 1යි ලීටර් 1යි මිලිලීටර් 500යි. ඊළඟට ඇත්තටම තිබ්බා ඒකේ ලීටර් 1යි මිලිලීටර් 400ක් ඇත්තටම තිබිලා තියෙනවා. නේද මගේ දරුවනේ? ඔව්. දැන් ඕගලන්ට ඊළඟට ලියාගත්ත හැකි පීරිසි කෝප්පය. වතුර බෝතලේ තියෙනවා, පීරිසි කෝප්පෙම තියෙනවා, තේ හැන්ද තියෙනවා. මොන ඔය තුන ලියාගන්න දරුවනේ? ඔව්. ටීචර් දාන්න ඕනේ ඔයගොල්ලෝ කරපු වැඩේ අද. හරි. ටීචර් චූටි වෙලාවක් දෙනවා ඒකට. ඔක තමයි අද පුතේ අපි පරිමාව හා ධාරිතාව කියන පාඩම් වෙනුවෙන් කරපු දේ. හරි. ඔය ටික ලියා ගන්න ඕනේ. ලියාගෙන දැන් අපි එක් උදාහරණ විදිහට පීරිසි කෝප්පේ, වතුර බෝතලය, තේ හැන්ද. නේද? අනිත් එක තමයි අපි ළඟ තිබිච්ච මිනුම් සරාව. නේද? මම දැක්ක වතිල් ළඟක් තියෙනවා එක. ඒකට කොච්චර ප්‍රමාණයක් අල්ලනවද කියලා පුතාලා මට දාන්න ඕනේ පුතාලා ළඟ තිබිච්ච බෝතලේ. හරි නේද දරුවනේ? අද පාඩම කොහමද පුතේ? ඔන්න මම ෂෙයා කරපු එක අයින් කරා. හරිද? ඔන්න ෂෙයා කරපු එක අයින් කරා. මම හිතනවා මේ ටික ලස්සනට ලියා ගන්න ඇති කියලා. හරිද? ඔන්න දරුවනේ. හරි. ඔන්න මේ අහගන්න. ආයෙත් මම චුට්ටක් මුලින් ඉඳලා කියනවා. අපි ඔන්න අද කරේ පරිමාව හා ධාරිතාව කියන පාඩම නේද? හරි. පරිමාව කියලා කියන්නේ පුතේ අපි පිරිලා තියෙන ප්‍රමාණය තමයි දරුවනේ පරිමාව කියලා කියන්නේ. එතකොට ධාරිතාව කියලා අපි කියන්නේ භාජනයකට අල්ලන ප්‍රමාණය. ඕ දෙක තමයි අපි සරලවම දැනගන්න තියෙන්නේ. දැන් අපි පන්ති කාමරේ විවිධ භාජන ගෙනාවා. මිනුම් සරාවකුත් එක්ක වතුර පිරෙව්වා නේද? වතුර අවර්ණ නිසා අපි වෙනම පාට දැම්මයකට නේද? ඊට පස්සේ පුතාලට හොඳට පැහැදිලිව පේන නිසා තමයි ටීචර් වැඩේ කරේ. ඉතින් ඔන්න මගේ දරුවනේ ටීචර් අද පාඩම ඉවර කරනවා. පරිමාව හා ධාරිතාව වෙනුවෙන් ටීචර් දුන්න වගුව කරලා පුතාලා මට ඒක දාන්න ඕනේ ෆොටෝ එක බලන්න ටීචර්ට. හරි නේද? වතිල පැහැදිලිද ටීචර් කිව්වද? ඔව් ටීචර්. කාලා මතක තියා ගන්න ඕනේ තේ හැන්ද කල්ලන ප්‍රමාණය කොච්චරද? මිලිලීටර් 5යි. ප්‍රමිතියකින් තියෙන පීරිසි කෝප් එක කල්ලන ප්‍රමාණය මිලිලීටර් 200යි. හරිද? ඒ වගේ දේවල් පුතාලා මතක තියා ගන්න. ඒකට හේතුව තමයි දරුවනේ ඕගලන්ට සාමාන්‍ය දැනීමට වඩා ඒවා ඕන වෙනවා.
හරි එහෙනම් ටීචර්ගේ පාඩම අද ඉවර කරනවා ඔය ටික මට ලැබෙන්න සලස්සන්න එහෙනම් නැගිටලා අපි ටීචර් ආයි බුවන් කියන් පාඩම ඉවර කරන මගේ දරුවනේ ආයි බුවන් ටීචර් ආයි බුවන් දරුවනේ අපි ආයි ලස්සන පාඩමකින් සම්බන්ධ වෙනවා එතකල් හැමෝටම තෙරුවන් සරණයි